ආයුබෝවන්, ඔයාලා හැමෝම හොඳින් නේද? අද මං මේ වීඩියෝ එක අරගෙන එන්නේ කිරි සිහින බලාපොරොත්තුවෙන් ඉන්න අම්මලා වෙනුවෙන්මයි. ඔයාලගේ කිරි සිහිනය ඉක්මනින්ම සැබෑ කරගන්න නින්දට පෙර මේ වීඩියෝ එක බලන්න, අහන්න. මුලින්ම ඔයා නිදාගන්න ඇඳට ගිහින් ඔයාගේ හිත මනස සැහැල්ලු කරගන්න. මේ වීඩියෝ එකේ ඉන්නේ ඔයාට දවසක ලැබෙන ඔයාගේ බබයි ඔයයි කියලා හිතාගෙන මේක බලන්න. වැඩි විස්තර වලට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එක බලන්න. මගේ රත්තරන් පුතේ, ඔයා මගේ බණ්ඩියට ආපු දවසේ ඉඳලම මට දැනුනේ පුදුමාකාර සතුටක්, ආදරයක්. ඔයා මගේ බණ්ඩියට ආපු දවසේ ඉඳලම මට දැනුණු පුංචි පුංචි අමාරුකම් මං දරාගත්තේ හරිම ආදරයෙන්. ඔයාව මුලින්ම ස්කෑන් එකකින් දකිද්දි මට පුදුමාකාර තරම් සතුටක් දැනුණා. මගේ බණ්ඩිය ටික ටික ලොකු වෙද්දි මං ඒක අත ගගා ඔයාට කවි සින්දු කිව්වා. ඔයා වෙලාවකට මගේ බණ්ඩිය දැඟලුවා. අම්මයි තාත්තයි ඒ හැමදේම හරි ආදරයෙන් වින්දා. මැණික, මට මතකයි ඔයා මගේ දෝතට ආපු මුල්ම දවස. එදා අම්මි සතුටට ඇඬුවා. ඔයාගේ රෝස පාට චූටි කකුල්, චූටි අත්, කම්මුල් මං ආදරයෙන් පිරිමැද්දා. දිවා රෑ නින්දක් නැතුවම මං ඔයාට මගේ ඇඟේ ලේ කිරි කරලා පෙව්වා. ඩිංග ඩිංග ඔයා ලොකු වෙද්දි අම්මටයි තාත්තටයි දැනුනේ පුදුමාකාර සතුටක්. මගේ පුතේ, ඔයාව අපි මැණිකක් වගේ රකිනවා. ඔයාව හොඳ මනුස්සයෙක් කරනවා. ඉතින් ඔයා වගේ නිදුක් නීරෝගී දරු පැටියෙක් දුන්නට ආදරණීය විශ්වයට ගොඩාක් ස්තුතියි. මගේ කිරි සිහිනය සැබෑ කරාට ආදරණීය විශ්වයට අනේක වාරයක් ස්තුතියි. මාව මේ ලෝකෙ ඉන්න වාසනාවන්තම අම්මා කරාට ආදරණීය විශ්වයට ස්තුතියි, ස්තුතියි, ස්තුතියි.